අද අපි එකතු වෙලා කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ එදිනෙදා පාවිච්චි කරන යතුපැදි. භාවිතයට ප්‍රථම. ඒ කියන්නේ ගෙදර ඉඳන් අපිට පුළුවන් දේවල් මොනවද බලා ගන්න තියෙන්නේ බයිසිකලේ පාරට දාන්න ඉස්සෙල්ලා. මොකද්ද අපි පළවෙනියටම බලන්නේ? පළවෙනියටම බලන්න පුළුවන් බයිසිකලේ බැටරි පවර් එක තියෙනවද? එහෙම නැත්නම් නිසි ආකාරව පණ ගැන්වන්න පුළුවන් තත්ත්වයේ තියෙනවද කියලා ස්විච් එක ඔන් කරලා කිලර් ස්විච් එක ඔන් කරලා සෙල්ෆ් ස්ටාර්ට් ගහලා බයික් එක ස්ටාර්ට් කරලා බලන්න හැකියාව තියෙනවා කොහොමද බයිසිකලේ පණ ගැන්වෙනවද කියලා. ඊට අමතරව පුළුවන් ටර්න් සිග්නල් වැඩ කරනවද? ඒ වගේම හෙඩ්ලයිට් එක ප්‍රධාන ලාම්පුව හයි බීම් එක, ලෝ බීම් එක, ඒ වගේම පාකින් ලයිට්, ඒ වගේම බ්‍රේක් ලයිට් වැඩ කරනවද? ඉදිරිපස තිරිංග නිසි ආකාර ක්‍රියාත්මක වෙනවද? ඒ වගේම පිටුපස තිරිංගත් හරියාකාර ක්‍රියාත්මක වෙනවද? ඒ වගේම විශේෂම දේ ටයර් ප්‍රෙෂර් එක ඉදිරිපස ටයර්ස් වල හුලන් තියෙනවද? පිටිපස්ස ටයර් එකේ හුලන් තියෙනවද? ඒ දේවල් බලන්න පුළුවන්. ඒ වගේම පැති කණ්ණාඩි දෙක විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න ඕන දේ තමයි යතුරුපැදිය මහා මාර්ගයේ ධාවනයට ප්‍රථම අපි බලන්න ඕනි වළංගු ආදායම් බලපත්‍රය, ඒ වගේම වළංගු රක්ෂණ ආවරණයක් තියෙනවද කියලා. ඊට අමතරව යතුරුපැදිය ධාවනයට ප්‍රථම ආරක්ෂිත හිස්මතුන් සමගින් ඔබට මහා මාර්ගයේ යතුරුපැදිය ධාවනය කරන්න පුළුවන්. ඒ දේවල් බලන්න තව ඉදිරියට අලුත් දේවල් දැනගන්න අපි සමග එකතු වෙන්න අපි SL Motor Dr. Bike like කරන්න, subscribe කරන්න.